ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම අදත් ඔයාලට මම නැචරල් සිලෝන් ආයතනය විසින් ඔයාලට හඳුන්වා දෙන්න ලබන අලුත්ම ප්‍රොඩක්ෂන් එකක් පිළිබඳ හඳුන්වා දෙන්නයි ආවේ. මම අද ඔයාලට හඳුන්වා දෙනවා අපේ ආයතනයෙන් ඔයාලට හඳුන්වා දෙන අලුත්ම බොඩි ලෝෂන් එක තමයි venivel white turmeric body lotion එක. මේ venivel white turmeric body lotion එක වාට මෙන්න මේ ආකාරයෙන් බලා ගන්න පුළුවන්. මේ venivel white body lotion එක මිලිලීටර් 300ක ධාරිතාවකින් වාට ලබා ගන්න පුළුවන්. මෙහි මිල සඳහන් කරලා තියෙන රුපියල් 995ක් වැනි මුදලට වාට ඔන්ලයින් ක්‍රමවේදය හරහා දැන් තිරේ දිස් වෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී ඔබගේ ඇනෝම අදම වෙන් කරවා ගන්න පුළුවන්. මේ venivel body lotion එක දැනට පාවිච්චි කරපු අයත් මේ වීඩියෝ එක බලනවා ඇති. ඒ බලන අය පහලින් කමෙන්ට් එකක් දාන්න මේ බොඩි ලෝෂන් එක ගුණාත්මක භාවය පිළිබඳව. Thank you, good luck.